අද වීඩියෝ එකේ මට හිතුණා ඕගොල්ලන්ට සෑහෙන වටින ටිප් එකක් ගේන්න. මේකෙන් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ ඩෙවලොප්මන්ට් ටයිම් එක ගොඩක් ඉතුරු වෙනවා. හරිද? එහෙනම් අපි බලමු මොකක්ද මේ ටිප් එක කියලා. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ ඕගොල්ලන්ගේ development time එක සෑහෙන දුරට බේර ගන්න පුළුවන්, සෑහෙන ඉතුරු කර ගන්න පුළුවන් ටිප් එකක් ගැන කතා කරන්නයි. හරි. හිතමු අපේ සයිට් එකේ තියෙනවා JavaScript ෆයිල් එකක්. ෆයිල් එක ගොඩක් ලොකුයි. ගොඩාක් කෝඩ් තියෙනවා. හිතන්නකෝ සාමාන්‍යයෙන් අවුරුද්දක් දෙකක් අපි ප්‍රොජෙක්ට් එකක් කරද්දී JavaScript ෆයිල් එක සෑහෙන ලොකු වෙනවා. ෆන්ක්ෂන්ස් ගොඩයි. මොකද රික්වයර්මන්ට් චේන්ජ් වෙනවා. හරිද? ඒ වගේ වෙලාවට ස්ක්‍රිප්ට් එක ගොඩක් ලොකු වුණාම අපිට පොඩි චේන්ජ් එකක් ආව ගාම අපේ ස්ක්‍රිප්ට් එකේ එහාට මෙහාට අපිට යන්න වෙනවා. හරිද? අපිට එක හොයන්න ගියාම සෑහෙන වෙලා යනවා. හිතන්න මට එනවා රික්වයර්මන්ට් එකක් මෙන්න මේ විදියට. හිතන්න මම මේ පොඩි සාම්පල් ලැබ් මෙතන පෙන්නනවා. මේ ඔයගලන්ට පේන මේ ඩෙමෝ එකේ. version 1 කියලා තියෙනවා, version 2, version 3. මේ ඔක්කොම buttons. මට මේක ක්ලික් කරපුවාම කලර් එක චේන්ජ් වෙනවා බෑග්ග්‍රවුන්ඩ් එක. ඊට පස්සේ version 2 ක්ලික් කරපුවාම තව කලර් එකක් එනවා. ඒ වගේම 3 ක්ලික් කරපුවාම මේ කලර් එක එනවා. මට එනවා චේන්ජ් එකක්. මට version 1 ක්ලික් කරපුවාම එන purple කලර් එක වෙනුවට මට වෙන කලර් එකක් දෙන්න කියලා. හරි. දැන් මේ වගේ වෙලාවට අපි මොකද කරන්නේ? JavaScript ෆයිල් එකට ගිහිල්ලා කොහෙද මේක තියෙන්නේ මේ බටන් එකට ගිහිල්ලා අපිට පොඩි වෙලාවක් යනවනේ. හිතන්නකෝ මම මේක right click කරලා මම inspect කරපුවාම මට පෙන්නනවා HTML එක. බටන් එක තියෙනවා btn1 කියලා තියෙනවා. දැන් මෙතන මම on click ලියලත් නැහැ. ඒ කියන්නේ මම add event listener එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒතකොට මට මේක දැක ගාම එහෙනම් මට ආයෙ script එකට ගිහිල්ලා බලන්න වෙනවා මේක කොහොමද ලියලා තියෙන්නේ කියලා. ඉතින් ඒකටත් වෙලාවක් යනවනේ. ඊට වඩා සෑහෙන ලේසි වැඩක් තියෙනවා කරන්න. ඒ තමයි ඔයා යන්න කෙලින්ම මෙතන තියෙන sources කියන tab එකට. sources කියන tab එකට ගිහිල්ලා ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ හරියේ තියෙන මේ අන්තිමට තියෙන event listener breakpoints කියන එකට ක්ලික් කරන්න. event listener breakpoints වල ක්ලික් කරපුවාම දැන් මම මෙතන ක්ලික් කරන්නේ mouse click එකක්නේ. මෙතන තියෙනවා mouse කියලා event එක. මෙතන තියෙන arrow එක ක්ලික් කරන්න. arrow එක ක්ලික් කරපුවාම mouse එකේ තියෙන ඔක්කොම events ටික තියෙනවා. මම මෙතන කරන්නේ මෙන්න මේ click එක උඩ select කරන්න විතරයි තියෙන්නේ. මම මෙතන ටික් එකක් දැම්මා. ටික් එක දැම්මා. හරිද? දැන් මම මේක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම එනවා debugging mode එකට. මේ තමයි debugger. post in debugger කියන එකේ තියෙනවා. මෙතනදි මට පෙන්නනවා මොන JS ෆයිල් එකක්ද මට මේ ඕපන් උනේ. මේක උඩ මෙන්න මෙතන උඩ hover කරපුවාම පෙන්නන්නේ Chrome extension එකක් කියලා. මට Chrome extension එකේ මට මේ default ගහන එකක්. ඒක නෙමෙයි මට ඕන කරන්නේ. එහෙනම් මම තව මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරනවා. ඒක ක්ලික් කරපුවාම ආයේ ඒකම පෙන්නන්නේ. ඒකත් නෙමෙයි මට ඕනේ. ඊට පස්සේ තව JS ෆයිල් එකක් ඕපන් වුණා. ඒකත් Chrome extension. මේ Chrome extension වලින්ම තමයි මට මේ JS එක ඕපන් වෙන්නේ. නමුත් ඒක නෙමෙයි මම කෝඩ් එක ලියලා තියෙන්නේ. මම ආයේ resume කරනවා debugging mode එක. resume කරපුවාම ඔන්න මගේ script.js. ඒ තමයි මම ලියපු JS ෆයිල් එක. මේ දැක්කද? btn1 එකට දාපු කලර් එක චේන්ජ් කරපු තැන ලොකේෂන් එක පෙන්නනවා script.js කියලා. line number එකත් පෙන්නනවා line number 7. හරිද? මම මේක ආපහු resume කරපුවාම ඒ කලර් එක තමයි එන්නේ. දැන් මම මේක උඩ ක්ලික් කරොත් ආයේ අර common js ෆයිල් එකට එනවා. මම මේක resume කරන්න. ඒකත් නෙමෙයි. ආයේ resume කරන්න common js එකත් නෙමෙයි. දැන් script.js එකට එනවා. ආයේ ඒ බටන් එකේ background color එක තියෙනවා. මම ආපහු resume කරපු ගාම අර color එකට ආවා. දැන් මට පේනවා කොහෙන්ද මේ colors change වෙන්නේ කියලා. script එකේ ෆයිල් එක තියෙනවා, name එක තියෙනවා, ඊට පස්සේ script එකේ line එකක් තියෙනවා. මට කරන්න තියෙන්නේ මොකද්ද? කෙලින්ම line එකට ගියා, script.js open කරා, මෙතන color එක change කරන්න. මට ඕන කරන්නේ 1 එකේ change කරන්නනේ. මම මෙතන දැන් red කියලා දාන්නම්කෝ. ඔන්න බලන්න. මම මේක close කරන්න. මේක උඩ click කරනවා. red color එක ආවා. දැන් version 2 click කරා, version 3 click කළා. ආයෙ බලන්න version 1 click කරපුවාම red color එකට ආවා. දැන් බලන්න කොච්චර ඉක්මනද කියලා. මට sources tab එකෙන් තමයි මට ඒ වැඩේ ලේසි කරගන්න පුළුවන් වුණේ. මේ sources tab එකට ගිහිල්ලා මෙතන මම දාපු script.js එකේ මම දාපු break point එකෙන් තමයි මට වැඩේ ලේසි වුණේ. ඉතින් ඒක තමයි මට ඔයගලන්ට අද වීඩියෝ එකෙන් කියන්න ඕනේ කොහොමද අපිට ඒ වගේ change එකක් ආවොත් script එකේ සෑහෙන වෙලා ගන්න නැතුව ඉක්මනට
මේ ඉවෙන්ට් එකේ කොහෙද මේක එක්සිකියුට් වෙන්නේ කියලා අපිට මෙන්න මෙතන මොකද්ද ඉවෙන්ට් ලිසනර් බ්‍රේක් පොයින්ට්ස් කියන තැනින් අපිට වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන්. වැඩි වෙලා යන්නේ නැතුව. එහෙනම් මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කොහොමද මේ sources tab එකේ මේ sources කියන tab එකේ මෙන්න මේ ඉවෙන්ට් ලිසනර් බ්‍රේක් පොයින්ට්ස් පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ වැඩේ ලේසි කරන්න සහ වැඩේ ඉක්මන් කරන්නේ කොහොමද කියලා තේරුම් ගන්න ඇති. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, channel එකට අලුත් නම් subscribe කරන්න, යාළුවෝතර share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැමදිනාටම ජය වේවා. cheers අපි ගියා.